නාඩගම් කාරයෝ මේ සතිය සතියේ මාස්ටර් සුපුරුදු විදියට එලිමහන කලායතනය පවත්වාගෙන යනවා කලායතන තරඟ ළඟ ළඟම එනවා සරාල ආයෙම වාඩිය නතර වෙලා පොල්ලලි බිස්නස් එක කරගෙන යන්න තීරණය කරනවා ඇදලා යමුද අද කඩේ ළඟ සිදුවෙන සිද්ධියෙන් පස්සේ රසික ආයෙම මාලන්ව හමු වෙනවා මේක තමයි හොඳම සිද්ධිය සරාල බින්දුගමග හරස් කරලා වාහනේ නවත්තනවා ඒ පොල්ලලි ලොරියේ ප්‍රශ්නට හෝ බින්දුගේ අලුත් කසිප්පු බිස්නස් එකට වෙන්න පුළුවන් කොහොම වුණත් බින්දු මේ පාර වාහනෙන් බහින්නේ නැහැ වාහනේ නතර නොකර සරාලව හප්පගෙන යන්න හදනවා දැන් බින්දුගේ ටාගට් එක කොහොම හරි සරාව වාහනෙන් හප්පන්න ඒක බින්දුගේ කසිප්පු බිස්නස් එකටත් උදව්වක් ඉතින් සරා බින්දුගේ කැබ් එකට හැප්පෙයිද ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න මේ වගේ වීඩියෝස් දිනපතා නරඹන්න සබ්ස්ක්‍රයිබ් කරන්න